समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्य सुनन्तु सग्ग मोक्खदं धम्मස්සවන कालो अयं बदन्ता ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स सेलो यत्ता एक गनो वातेन समीरति एवं निंदा प्रशंसासु समिज्ञन्ति पंडिताति උතුරු කළුතර විවේකාරාම මහාවිහාරාධිපති විශ්‍රාමලත් පරිවිනාධිපති බටහිර පස්යොදුම් කෝරළේ ප්‍රධාන සංඝනායක පනාපිටියේ ප්‍රේමරතන නායක හාමුදුරුවන් වහන්සේ ප්‍රධාන ගෞරවනීය මහා සංඝරත්නයන් අවසරයි ශ්‍රද්ධා බුද්ධ සම්පන්න වාසනාවන්ත කාරුණික පින්වතුනි උදේ පොහොය දින පින්වත් සියලු දෙනාම මේ මහා විහාරස්ථානයේ හා සම්බන්ධ වෙලා ඉතාම වැදගත් පින්කමකට ඒකාත්මික වෙන වෙලාව විශේෂයෙන් ලෝතුරු ශාන්තිනායක බුදුරජාණන් වහන්සේගේ ධර්මයත් එක්ක ඒකාබද්ධ වෙච්ච වැදගත් සිදුවීම් රාශියක් මේ පොය 12 දීම අපිට දකින්න ලැබෙනවා ඒ වගේම අපි කතා කරනවා ඒ වැදගත් සිදුවීම් අරමුණු කොටගෙන පින්කම් ආදී සිදු කරනවා අපි සියලු දෙනාම උදේ පොහොය දිනේ පින්තුනි කාරණා දෙකක් නිසා අපි හැමෝටම වැදගත් වෙනවා ඒ කාරණා දෙක තමයි එකක් ඔයගලට අමුතුවෙන් පැහැදිලි කරන්න අවශ්‍ය නැහැ මෙහෙණි සස්න ආරම්භ කිරීම මොකද එක හේතුවක් මෙහෙණි සස්න ආරම්භ කිරීම දෙවෙනි හේතුව තමයි සංඝමිත්තා තෙරණිය ශ්‍රී මහා බෝධීන් වහන්සේගේ ශාඛාවක් මෙරටට වැඩම කරවලා මෙරටේ රෝපණය කිරීම ඒ කාලේ අපේ ලංකාවේ රජ කලේ කවුද දේවානම්පියතිස්ස රජතුමා දේවානම්පියතිස්ස රජතුමා පුදුම විදිහට ධර්මයේ බබළුවන්නට ශාසනයේ බබළුවන්නට රාජ්‍ය අනුග්‍රහය ඉතාම ඉහළින් ලබා දුන්නා මේ දුහම්දුරු ලංකාවට වැඩම කරලා ඉනකොට අනුලා දේවිය ගිහිල්ලා මෙහිදුහාමුදුරුවන්ට කියනවා අපිට පැවිද්ද ලබා දෙන්න. මොකද කියන්නේ? අපිට පැවිද්ද ලබා දෙන්න. මට ඔබ කරන්න පුළුවන් කමක් නැහැ. මම මගේ නැගෙනිය වෙන සංඝමිත්තාව මෙරටට ගෙනලා දෙන්නම්. ඊට පස්සේ මේ විනය කර්ම සිදු කරලා මොකද කියන්නේ? විනය කර්ම සිදු කරලා ඒ කාර්යය ඔබට සිදු කරගන්න පුළුවන්. ඊට පස්සේ පිටුතුනේ දේවානම්පියතිස්ස රජතුමා එක ලැබුවා මගෙන් මොනවද කෙරෙන්න ඕන මේ කාර්යයන් වලට රජතුමනි මගේ පියතුමාට පණිවිඩය යවන්න නැගෙනිය මෙරටට
වඩම්මාගෙන ඉන්න එහෙම නැත්නම් සංගමිතාදරණේ මෙරට වඩම්මන්න කියලා. ඊට පස්සේ දේවානම් පීතිස්සගේ බෑනනුවා වෙච්ච අරිට්ඨ කුඹුරුවන් ඇතුළු පිරිසක් දේවානම් පීතිස්ස රජතුමා ಭಾರತ දේශයට යවනවා. මේ ಭಾರತ දේශයට යවුවාම ඔබතුමාගේ පුතා තමයි මේ පණිවිඩය ගේන්න කිව්වේ සංගමිත්තා වඩම්මන්න ඕන ලංකාවට. මොකද කිව්වේ සංගමිත්තා වඩම්මන්න ඕන ලංකාවට. ඒ විතරක් නෙවෙයි ශ්‍රී මහා බෝධි අංකුරේකුත් ශාඛාකුත් වඩම්මන්න ඕනේ. මේව කිව්වට පස්සේ ඒ සියලු දෙය ධර්මාශෝක රජතුමා සකස් කළා. සූදානම් කළා ಭಾರತේ. දැන් කොහොමද ශ්‍රී මහා බෝධි ශාඛාවක් ගලවන්නේ? උලකින් ඇනලා ගලවන්නත් හොඳ නැහැ. ඉතින් මේ පිළිබඳව ඒ කාලේට මොග්ගලී බුද්ධ මහරහතන් වහන්සේට සැලකලාම ධර්මාශෝක රජතුමා උන්වහන්සේ කිව්වා පින්සලකින් ඉරක් ඇදලා පොද පූජා පවත්වලා පින්සලකින් ඉරක් අඳින්න. පින්සලකින් ඉරක් අඳිනකොට ඉබේට මොක ගැලවිලා එයි. ආචාර්ය කියන්නේ පිළිතුරේ පොද පූජා තියලා පින්සලෙන් ඉරක් අඳින්දීම රන් භාජනයක අර ශාඛාවක් තැන්පත් වුණා කියලා අටුවාවල සඳහන් වෙනවා. ඊට පස්සේ ධර්මාශෝක රජතුමා මුලින්ම පෙන්වා කරලා පුද පූජා පවත්වලා ලංකාවට එවුවා. ඒ ලංකාවට සීමා බෝධිරාජයන් වහන්සේ වඩමවන දවසක් සංගමිත්තා තෙරණිය වඩින දවසක් පොදුවක් පොහොය දින. දඹකොළ ප ဋ ාණ යාපනයේ උතුරු ප්‍රදේශයේ කෙරෝලේ තියෙන ලස්සන තැන දඹකොළ ප ဋ ාණ හේවත් දඹකොළ පටුන. දැන් දඹකොළ පටුන අපිට අවුරුදු 30ක් විතර දකින්න ලැබුණේ නැහැ යුද්ධ ආදී කරදර නිසා. හැබැයි අපිට දැන් ඒක බලන්න පුළුවන්. බොහොම ලස්සන බැලල තීරයක්. දඹකොළ ප ဋ ාණට වැඩමුවට පස්සේ මුලින්ම දේවානම්පියතිස්ස රජතුමා ගියා ඒ පූජා එහෙම නැත්නම් ඒ ශාඛාව පිළිගන්නේ වන්දනාමාන කරලා. පින්තුනේ එතුමා ඒක ඔළුව මත තියාගෙන සමුද්දාසන ශාලාවේ තැන්පත් කළා. අටුවාවේ සඳහන් වෙනවා පොත්වල සඳහන් වෙනවා එතුමා සේවකයෙක්ගේ විලාසයෙන් දවස් 3ක් සේවකයෙක්ගේ වේශයෙන් දේවානම්පියතිස්ස රජතුමා දවස් 3ක් තිස්සේ සමුද්දාසන ශාලාවේ තිබූ ඒ බෝධිරාජයන් වහන්සේට වන්දනාමාන කළ ආරක්ෂා කරනවා. තේරුණාද? එතකොට මෙන්න මේ කියන උතුම් ශ්‍රී මහා බෝධිරාජයන් වහන්සේගේ ශාඛාව මෙරටට වඩමු දවසක් සංගමිත්තා තෙරණිය වැඩි දවසක් අද. දැන් ඊට පස්සේ ත්‍රිකුණාමලේ හරහා අනුරාධපුරේ ගෙනාලා තැන්පත් කළා. ඊට පස්සේ අනුලා දේවිය සංගමිත්තා තෙරණියකින් 500ක් එක්ක පැවිද්ද ලබා ගත්තා. මේ උත්තරීතර සිදුවීම් කිහිපයක් මේ පොය දිනේදී සිදු වුණා. විමානවත්තු ප්‍රේතවත්තු ආදී කතා ශ්‍රවණය කරලා ධර්මකාණ්ඩ ශ්‍රවණය කරලා ඒ අය මාර්ගඵලයන් වලටපත් වුණා කියලා සඳහන් කරනවා. පින්වතුනි අද අපි බෝධි පූජාව තියෙනවා. අද බෝධි පූජාව තියන්නට ශ්‍රී මහා බෝධිරාජයන් වහන්සේ නමක් වැඩ ඉන්නේ අද වගේ දවසක ශාඛාවක් වඩම්ම පුරිසා. එහෙම නේද? ඒ වගේම අද කාන්තාවන්ට තියෙන තත්ත්වය බලන්න. හරිම ඉහළයි කාන්තාවන්ට තියෙන තත්ත්වය. ඉස්සර ಭಾರತ දේශයේ කාන්තාවන්ට මේ වගේ තත්ත්වයක් තිබුණේ නැහැ. දැන් අපි දන්නවා ಭಾರತೀಯ දේශයේ තිබුණ විවිධ සංකල්ප බ්‍රාහ්මණ ශාස්ත්‍රයේ වෛශ්‍ය ශූද්‍ර කියලා කොටස් හතරකට බෙදලා තිබුණා. දැන් උතන බොහොම දුක්ඛිත තැනක් ලබාගෙන හිටපු පිරිසක් තමයි කාන්තාව කියලා කියන්නේ. තේරුණාද?
හොඳට ඇඳුමක් පැනඳුමක් අඳින්න, ආභරණයක් පරඳින්න කිසිම දෙයක් පුළුවන් කමක් තිබුණේ නැහැ. අඩුම ගානේ තමන්ට කැමති අධ්‍යාපනයක් ලබන්න, තමන්ට කැමති ආගමකට ගිහිල්ලා සම්බන්ධ වැඩ කටයුතු කරන්න කිසිම දෙයක් පුළුවන් කමක් තිබුණේ නැහැ. නමුත් මේ தত্ত্বය ඔන්න බුදුහාමුදුරුවෝ මුලින්ම එහෙ භික්ෂුණී ශාසනය පිළිතවලා නේද? ඇති කරලා දුන්න කාන්තාවට தত্ত্বයක් දැන් තියෙන කාන්තාවට තාම මිල தত্ত্বයක්. ස්ත්‍රියා පඬිතෝ හෝති තත්ත විචක්කන. ස්ත්‍රියද විචක්ෂණශීලී බුද්ධියකින් කටයුතු කරනවා නම් මොකද කියන්නේ? මේ සමාජයේ ඉහළකට යන්න පුළුවන් ඕනෑම තැනකට. අද වර්තමාන ජනාධිපතිවරු ඉන්නේ නේද? සිරිමාවු බණ්ඩාරනායක හිටියා. චන්ද්‍රිකා කුමාරතුංග හිටියා අපේ රටේ. ද මාත්‍රීවරු ඉන්නවා. ඒ කියන්නේ අමතිවරු බවට පත් වෙලා ඉන්න. ලෝකෙ ගත්තට පස්සේ බලගත්තු ලස්සන කාන්තාවක් තමයි ඩයනා කුමරිය නේද? ඊළඟට එලිසබෙත් රජින එංගලන්තේ, ඊළඟට ಭಾರತයේ හිටපු ජයලලිතා, අවුසාන් සුකී, පාකිස්තානයේ අගමැති වෙලා හිටිය බෙනාසීර් භූතෝ, කාන්තාවෝ සෝනියා ගාන්ධි ඉන්දියාවේ නේ, ඉන්දිරා ගාන්ධි, මේ කොච්චර මිනිස්සු කාන්තාවෝ අද ඉලකට ගිහින් තියනවාද? ඒ බුදුහාමුදුරු නිසා කියලා කිසි දිනක කවදාවත් අත්දැක කරන්නේ නැහැ. ඉතින් මේ උතුම් පොහොය දිනේදී මේ ධර්මානුශාසනාව සඳහා නායක හාමුදුරුවන් වහන්සේ මට සිහිපත් කළා. ඉතින් අද දෙකට ගොඩක වෙල ධර්මානුශාසනාව නැවත හවස 7ට වරණට එනවන ධර්ම දේශනාව සඳහා. ඉතින් කොහොම තිබුණත් මම බොහොම කැමැත්තෙන් බොහොම ඕවනාවෙන් කලගුණ සලකලා නායක හාමුදුරුවන් වහන්සේගේ ආරාධනාව බාර ගන්නට යෙදුණි. පිළිතුරේ ලෞතර ශාන්තිනායක බුදුරජාණන් වහන්සේගේ ධර්මයේදී අපිට විවිධ දේවල් උගන්වනවා. දැන් සමහර විටම බුදුහාමුදුරන්ගේ ධර්මය සර්ව අසුභවාදී කියලා. සමහර විටනවා බුදුහාමුදුරන්ගේ ධර්මය මොනවද? සර්ව අසුභවාදී. මොකද මේ සර්ව අසුභවාදී කියන්නේ? සියල්ල බුදුහාමුදුරු දේශනා කළ තියෙන්නේ දුකට. දැන් පටික්කුල දුක්ඛ, දුක කියන එක හැමෝම පිළිකුල් කරනවානේ. කවුද දුක් විඳින්න කැමති? මේ සරල ජීවිතේ වුණත් අපි හැමෝම දුක කියන එක මොනවා කරනවද? දුක පිළිකුල් කරනවානේ. තේරුණාද? දුක පිළිකුල් කරනවා සපම තමයි හොයන්නේ. බුදුහාමුදුරන්ගේ ධර්මයේදී අනියත සබ්බේ සංඛාරා අනිච්චාති, සබ්බේ සද්ධා පරිසන්ති, සංඛාරසන භංගුරා, ඊළඟට උපත්ත්‍යා සහේ වේදං මරණං ආගතං සද, මරණය ගැන අනිත්‍ය ගැන කියනකොට අපි හිතන්නේ බුදුහාමුදුරන්ගේ ධර්මයේ මොනවා කියලාද? සර්ව අසුභවාදී. සියල්ලම බුදුහාමුදුරු දේශනා කරලා තියෙන්නේ මැරෙනවා කියලා විතරයි කියලා. හැබැයි බුදුරජාණන් වහන්සේ ධර්මයේ දේශනා කරලා තියෙන්නේ පරලොවට විතරද? කතා කරන්නේ නෑ. බුදුහාමුදුරු මෙලවට බණ කියලා තියෙනවා. මෙලව සුභ සිද්ධිය උදෙසා. ඒ සරලව ගත්තොත් ත්‍රිපිටකය හොයන්න කලින් අටුවා ටීකාවල තියෙන අටුවා ටීකා ටිප්පණී කියන මේ දේවල් වල තියෙන කරුණු හොයන්න කලින් අපි දහමේ මූලික දේවල් දැනගත යුතු නැද්ද? කතා කරන්නේ. දහමේ මූලික දේවල් අපි දැනගත යුතුයි. එතනදී මෙලව ජීවත් වීම, මෙලව ජීවත් වෙනකොට මෙලව ජීවිතය සාර්ථක භාවයට පත් කරගෙන ඕන පරලෝක ගැන හිතන්න. දැන් මෙලව ජීවිතේ සාර්ථක නැත්නම් පරලෝක ජීවිතය ගැන හිතන්නේ නේද? හිතන්න බෑ. මොකද අර කර්ම සංකල්පයේදී උනත් බුදුහාමුදුරේ කියන්නේ කම්මං සත්‍යේ විභජති අදිදා කියන ප්‍රණීතතා. හේනේ ග්‍රාම්‍ය උස්සස්ය කියලා මිනිස්සු බෙදෙන්නේ කුමන දෙයක් අනුවද? කර්මය අනුව. කර්මය කියන්නේ මොකද්ද? ක්‍රියාව. දැන් බලන්න අපි ගොඩාක් දුක්පත් වෙලා ඉපදුනොත් අපිට පින්කමක් කරන්න පුළුවන්. කතා කරන්න. අපි පාරතොට ඉන්න කෙනෙක් බවට පත් වුණොත් පින්කමක් කරන්න පුළුවන්ද?
අපිට කන්න බොන්න අපි මොකද පරිත්‍යාග කරන්නේ? අපිට ඇස් පේන්නේ නැත්නම් අපි කන් ඇහෙන්නේ නැත්නම් අතේ පය ඇඟිලි අඩුණා අපිට හරි පෞල් ජීවිතයක් නැත්නම් තේරුණාද? ලස්සනට ජීවත් වෙලා නැත්නම් මේ සමාජ ජීවත් වෙනකොට කොහොමද පරලෝක ගැන හිතන්නේ? කොහොමද අනිත්‍ය ගැන හිතන්නේ? එනිසා මුලින්ම අපේ මේ ලබාගත් ගිහි ජීවිතය මොනවා කරගන්නවද? සාර්ථක භාවයට පත් කරගන්න ඕනේ. පබ්බජිතස්ස උපකාරානි පුඤ්ඤානි ගිහියන්ටත් පින් ඕන මොකද්ද? පැවිද්දන්ටත් පින් ඕන. පැවිද්ද ජීවිතේ සාර්ථක භාවයට පත් කරගන්න ඕන. ගියොත් තමන්ගේ ජීවිතේ සාර්ථක භාවයට පත් කරගන්න ඕන. එතකොට දැන් ගිහි ජීවිතය සාර්ථක භාවයට පත් වෙන්න බුදුහාමුදුර ඕනතරම් අපිට ධර්මයේ උගන්වලා තියෙනවා. එතනදී ගිහියෙකු ලැබිය යුතු සැප හතරක් පිළිබඳ බුදුහාමුදුර දේශනා කළා. ගිහියෙකු ලැබිය යුතු සැප හතරක් පිළිබඳ මොනවද ඒ සැප හතර? ආයුවන්න නෙමෙයි. අත්ති සුඛ, භෝග සුඛ, අනවජ්‍ය සුඛ, අනන සුඛ. අත්ති සුඛ, අනවජ්‍ය සුඛ, භෝග සුඛ, අනන සුඛ. ඔන්නෝය සැප හතර ඕනෑම ගිහියෙකු ජීවිතේ ලබාගෙන තිබිය යුතුයි. එහෙම නැත්නම් ජීවිතය අඩාලයි. එහෙම නැත්නම් ජීවිතේ පරාදයි. පළවෙනි කරුණට යමු අපි ඉක්මනින් අත්ති සුඛ. ඕනෑම ගිහියෙකුට පුළුවන් වෙන්න ඕනලු තමන්ට යමක් තියෙනවා කියලා සතුටු වෙන්න. ඕනෑම ගිහියෙකුට පුළුවන් වෙන්න ඕනලු තමන්ට යමක් තියෙනවා කියලා සතුටු වෙන්න. දැන් මේ කරුතර ඉන්න අයට පුළුවන්ද මෙතන ඉන්න අයට පුළුවන්ද තමන්ට යමක් තියෙනවා කියලා සතුටු වෙන්න? කියන්න බලන්න. තමන්ට යමක් මොනවද මේ තමන්ට යමක්? ගෙයක් දොරක් මේ හොඳ ගෙයක් දොරක් තියෙනවා. දරුමල්ලු හොඳට ඉන්නවා. තේරුණාද? බැංකුවේ ඩිපොසිට් කරලා සල්ලි ටිකක් තියෙනවා. ඉඩමක් කඩමක් ආවලා තියෙනවා. තේ ටිකක් රබර් ටිකක් ආවලා තියෙනවා. සතුටු වෙන්න පුළුවන්ද? පුළුවන්ද? බෑ. පුළුවන් නම් වටිනවා. බැරි නම් ජීවිතයට අලයි. පිටුනේ බුදුහාමුදුරන්ගේ දේශනාවක් තියෙනවා කරුණ දෙකක් තියෙනවා. දුජීව ජීවත් වීම සහ සුජීව ජීවත් වීම. මොකද කරුණ දෙක? දුජීව ජීවත් වීම සහ සුජීව ජීවත් වීම. එතකොට ඕනෑම ගිහියෙකු Tamanට යමක් තියනවා කියලා සතුටටපත් වෙන්න ඕන. හැබැයි මේ කරුණු දෙකෙන් අවබෝධ කරගන්න පුළුවන් කොහොම හිටියොත්ද අපිට සතුටු වෙන්න පුළුවන් වෙන්නේ යමක් තියනවා කියලා. මොකද මේ දුජීව ජීවත් වීම කියන්නේ? දුජීව ජීවත් වීම කියලා කියන්නේ මොකද්ද? අමාරුවෙන් ජීවත් වීම, සුජීව ජීවත් වෙනවා, පහසුවෙන් ජීවත් වීම. නේද කියන්නේ? මොකද දුජීව ජීවත් වීම? දුජීව ජීවත් වෙනවා කියන්නේ අමාරුවෙන් ජීවත් වෙනවා, සුජීව ජීවත් කියන්නේ පහසුවෙන් ජීවත් වෙනවා. දැන් මට කියන්න ඔය දෙකේ හරි කාරණාව මොකක්ද? අන්න කිව්ව සුජීව කියලා. සොයන්න දැම්මම සයන්න දැම්මම සුදුයි කියලා දැම්මම හිතන්නේ ඔක්කොම හරි කියලා. අපි කලුයි නෙමෙයි. තේරුණාද? ඔව්. කලු කියලා තැවෙන්නේ නැහැ, දැනුම් කලු කියලා ඉන්නවා. තේරුණාද? එතකොට දැන් සුජීව ජීවිතේ මොතන වැරදි? ඔතන හරි මොකද? දුජීව ජීවිතේ. මට කියන්න අනාගතේ සතුටු වෙන්න පුළුවන් වෙන්නේ අමාරුවෙන් ජීවත් වුණොත්ද පහසුවෙන් ජීවත් වුණොත්ද? හරි කර්ම තමයි අමාරුවෙන් ජීවත් වෙන්න. දැන් බලන්න ඉගෙන ගන්න ළමෙක් ගන්න. ඉගෙන ගන්න ළමෙක් ගත්තාම ඔය අද ඉන්න ගොඩාක් ළමයි අම්මලා තාත්තලා එවනවට පාසල් යන ළමයි විතරයි ඉන්නේ. අම්මලා තාත්තලා වේදන් කරලා ටියුෂන් ක්ලාස් වලට යවන නිසා යන ළමයි විතරයි ඉන්නේ.
ඇත්තම කිව්වොත් අද වීකෙන්ඩ් එකක් කියලා කියන්නේ ළමයිගේ නිවාඩු දිනයක් බවට පත් කරන් තියෙනවා. සූට් එක ගහගෙන ෆෝන් එක අරගෙන ළමයිගේ නිවාඩු දිනයක් සෙනසුරාදා ඉරිදා. අමල තාත්තලා දන්නේ නැහැ ළමයි කොහෙද යන්නේ කියලා. දැන් ඔය යන පන්ති යන විදිහට ඔය ඉස්කෝලේ යන විදිහට ඉගෙන ගන්නවා නම් මේක හැමෝම ඉගෙන ගන්න බෑනේ. එහෙම නේද? ඉංග්‍රීසි පන්ති යනවා 6 වසරේ ඉඳලා 11 වසර දක්වා ඉංග්‍රීසි ටිකක් බෑ. හැමදාම ගණන් පන්ති යනවා ගණන් වෙයි. මොනවද කරන්නේ? ඒගොල්ලෝ මේ අර උන්නත් 10යි මලත් 10යි පෙට්ටියට 10 කීයද? 5000 3000. ඒ ක්‍රමයට ජීවත් වෙන්නේ. ඇයි? කිසිම අපහසුාවක් නැහැ. කන්න බොන්න ලැබෙනවා, පොත්පත් ටික ලැබෙනවා, බෑග් ටික ලැබෙනවා, පාසුකම් ටික ලැබෙනවා, පාසල තියෙනවා, පන්ති තියෙනවා. ඔහේ යනවා එනවා පාවෙනවා වගේ. අමාරු ජීවිතයක්ද ගෙවන්නේ? නෑ අමාරු ජීවිතයක් නෙවෙයි. පහසුවෙන් මේ පහසුවෙන් ජීවත් වෙන ළමයාට අනාගතේ සතුටු වෙන්න පුළුවන් මම ඉගෙන ගත්තා කියලා. කතා කරා. ඉගෙන ගත්තා කියලා සතුටු වෙන්න බෑ. ඊළඟට මිනිස්සු අපේ පරම අරමුණ නිවන්නේ. පොය දවසකවත් සිල් ගන්න නැතුව කොහොමද නිවන් යන්නේ? පොය දවසකවත් සිල් ගන්න නැතුව කොහොමද නිවන් යන්නේ? අද අපි පොය දවස් වලට බණ වලට සම්බන්ධ වෙනකොට දකින්නනේ පාරේ 365 දවසෙම නෑවෙනේ වගේ නාන්න යන්නේ පොය දවස්. නැගත් හදන අය ඔක්කොම මගුල් ටික දාන්නේ පොය දවස්. ඊළඟට යාළු මාළු එකතු වෙලා නිවාඩුවේ ලන්ච් එක ඩිනර් එක ගන්නෙත් කවද්ද? පොය දවස්. විනෝද ගම ඔක්කොම දාගන්නේ පොය දවස්. ඉතින් අපේ මිනිස්සු ඔන්න පොය අර්ථවත් කරන්නේ. පොයවත් හරියට අර්ථවත් කරන්නේ නැතුව කොහොමද අම්මා තාත්තා මේ නිවන් ලබන්නේ? එතකොට මේ මිනිස්සු පහසුවෙන් ජීවත් වෙනව නේද මේ? පහසුවෙන් ජීවත් වෙනවා. ඒගොල්ලෝ දැන් නිවන් ලබන්න ලේසි නෑ. නිවන් ලබන්න වැඩ කරන් තියෙනවා. සිල් ගන්න එක අමාරු ලේසිද? නෑ. බණහන එක ලේසිද? බෝධි පූජා දෙන එක ලේසිද? පාසල් වල වැටිලා පින්කම් සංවිධානය කරන එක ලේසිද? ලේසි නෑ. නමුත් අදවත් පන්සලට එන්නේ නැතුව අර මාසික වාර්ෂික දාන විතරක් දීලා නිවන් ලබන්න හදන පහසු ජීවිතයක් ගත කරන මිනිස්සු නැද්ද? කරුතර උතුරක් තියෙනවා. දැන් මේ බණ සමහරු කියනවා මේ අපිට පන්සල් එන්න ඕනේ අපේ කනේ තිබ්බ වගේ හම්බුරුනේ. අපේ කනේ තිබ්බ වගේ වෙනස සිල් ගන්න ඕනේ නැල්ලු. පන්සල් එන්න ඕනේ නැල්ලු. ඔය වගේ බూరు කතා කියන අය කරුතර උතුරෙත් ඉන්නවා. නේද? ඒ නිසා මතක තියාගන්න සුජීව එතන සුජීව කියලා කියන්නේ පහසු ජීවිතයක් ගත කරලා නිවන් ලබන්න බෑ. ඊළඟට අපි දන්නවා දැන් තරුණ ජීවිත ගත කරන අයට තියෙන අනාගතයක්. හැම වෙලාවකම කතා කරන්නේ බෑනේ. සිල් ගන්නවා මෙතන තරුණයි. තරුණයිට තියෙන විවාහ ජීවිතයක්. මොකක්ද තියෙන්නේ? විවාහ ජීවිතයක්. ඉස්සර තරුණ තරුණියෝ රස්සාවකට ගියාම විශේෂයෙන් තරුණියෝ අපි අහලා තියෙන්නේ අර ඉස්සර තිබුණානේ කසාදයක් බඳනකොට ඩවුරි මොකද දෑවැද්ද කියලා එකක්. දෑවැද්ද දෙන්න මෙපෑනේ. අද නම් කියන්නේ ඔයා විතරක් හිටියන් ඇතිපණේ කියලා. නෝ කාලයක් යනකොට තමයි ඉතින් අර මතක් වෙන්නේ. එතකොට හිතන්නේ අපෝ මේකට මුලින් මොන හරි දුන්නා නම් හොඳයි කියලා. නේද? මුලින් කියන්නේ ඔයා විතරක් හිටියම ඇතිපණේ කියලා. නේද? පස්සේ කාලයක් යනකොට තමයි ඔය ඉල්ලන්නේ. රණ්ඩු වෙනකොට කොහොමද ඉල්ලන්නේ? මොනවද දුන්නේ? ගෙදරින් නිකන් ආවේ මගේ තැන් වල ජීවත් වෙන්නේ එහෙමයිනේ. ඉස්සර තිබුණා දෑවැද්ද දෙන එක ලොකුවටම. දාරාබී වගේ මාරු වුණා නම් හරි ඔය දෑවැද්ද දෙන ක්‍රමෙ. ලංකාවේ තියෙන ගෑනු ළමයාගෙන් දෙන්නේ බෑ පිරිමි ළමයාට. ඉස්සර ගෑනු ළමයි රස්සාවකට ගියාම මේ සියලු දේ එකතු කරගත්තා කියනවා. කන කරා බලන ටික පුටු සෙට් එකක් කබඩ් එකක් ගත්තලු. ඇයි මේ? අම්මට තාත්තට කරදර කරන්න ඕනේ ඉස්සරහා ගමනට ගෙන යන්න. නේද? තරුණයෝත් එහෙම එකතු කළා. ඉස්සරහා දුජ්ජීව අමාරුවෙන් හම්බු කරගත්තා. ඒ ටික එකතු කළා. හැබැයි අද ඉන්න අය පුදුම පහසුවකින් ජීවත් වෙන්නේ.
අද තරුණයන්ට ඕන ඉස්සල්ලාම මොකද්ද බයික් එකක් ගන්න. තරුණයන්ට ඕන ඉස්සල්ලාම හෑන්ඩ් ෆෝන් එකක් ගන්න. එහෙම නේද? අපිගේ මොනවා හරි කරලා උනක් කමන ඉස්සල්ලාම ෆෝන් එකක් ගන්නවා ඊට පස්සේ බයික් එකක් ගන්නවා රට වටේ රවුන්ඩ් ගහනවා විතරයි. අනාගතය ගැන හිතන්නේ නැහැ. තේරුණාද? හරිම පහසු ජීවිතයක් ගත කරන්නේ. අද තරුණයෝ ඉන්න රස්සාවක් කරනවා. අපි කියමු 20000ක් ගන්නවා කියන්නේ. මේ ඔක්කොම අද වැටුණා නම් හෙට යනවා ටවුන්. හෙට ගිහිල්ලා මොකද කරන්නේ? 20000ක් 15000ක්ම අර ටවුන් වලට බෙද බෙදා එනවා. මොනවට බෙදන්නේ? බියුටි මධ්‍යස්ථාන වලට. කොණ්ඩේ කීරි කරගන්න, ඇයිබැම කීරි කරගන්න, පාඩ කරගන්න අර මහන්සි වෙලා ගන්න සල්ලි 15000ක්ම වේදම් කරලා එක දවසේ. ඉතුරු කරනවා. බලනකොට මේගොල්ලෝ හම්බ කරන්නේ ටවුන් වල ඉන්න මිනිස්සු පෝෂණය කරන්නේ. Taman හැදෙන්න නෙවෙයි. ටවුන් වල ඉන්න මිනිස්සු පෝෂණය කරන්නේ. තේරුණාද? අනාගතේ Taman ඉදිරි ගමනක් තියනවද? ඒ මොකුත් පිළිබඳව කල්පනා කරන්නේ නැහැ. ඒ නිසා මතක තියාගන්න. සුජීව ජීවත් වීම අනාගතේ යමක් තියනවා කියලා සතුටු වෙන්න හේතුවක් නෙවෙයි. තේරුණාද කියන්නේ? දුජීවයි අපි ජීවත් වෙන්න ඕන. මොකද්ද අපි ජීවත් වෙන්නේ කොහමද? දුජීවයි ජීවත් වෙන්න ඕන අමාරුයි. හොඳට අමාරුයි හම්බ කරලා ආරක්ෂා කරලා යමකම උපයා ගන්න ඕන අනාගතේ සතුටින් ජීවත් වෙන්න ඕන කියලා. එහෙම හිතන අයට තමයි අත්ති සුඛ හේවත් යමක් තියනවා කියලා සතුටු වෙන්න පුළුවන් කමක් ලැබෙන්නේ. එනිසා හැම කෙනෙක්ම ගෙයක් දොරක් තියාගන්න. හැම කෙනෙක්ම හොඳ රස්සාවක් කරන්න. හැම කෙනෙක්ම හොඳ පෞල් ජීවිතයක් ගත කරන්න. හැම කෙනෙක්ම තමන්ට යමක් වවා ගන්න ඉඩම කඩම මම කියවා මේක පරලොවට නෙවෙයි මේක මෙලොවට කියලා. හැම වෙලාවෙම පරලොවට කියනවා නේද? මෙලොවට කියමු දැන් නම් හරි hinaවෙන් ඉන්නේ. මොකද මෙලොවට කියන්නේ ඉඩම කඩමක් වවා ගන්න. බැංකුවේ ඩිපොසිට් කරන්න ටිකක්. ඇයි? මෙලොවට. පරලොවට නෙවෙයි මෙලොවට. එනගේ අත්තිසුඛය ලබන්න ඕන. තේරුණාද? අත්තිසුඛය ලබන්න ඕන. ඒක ගිහි ජීවිතේ වටිනා කියන දෙයක්. සමහර මිනිසුන්ට අවුරුදු 40ක් යනකම් ගියක්වත් නැහැ. මම කියන්නේ ඒගොල්ලන්ට අපහාස කරනව නෙවෙයි. 40ක් යනකම් ගියක්වත් නැහැ කියන්නේ ආ ජීවිතේ පරාද නැද්ද? ජීවිතේ පරාදයි මොනවද කියලා තියෙන්නේ? 40ක් 50ක් යනකම් ගියක් නැහැ. ඒක ඔබ කල්පනා කර ඔබ පරාදයි. දැන් උනන්දු වෙන්න ඕනේ සඳහා යන්න. එහෙනම් අත්තිසුඛ අනිවාර්යයෙන්ම ගිහි ජීවිතයක් සාර්ථක භාවයටපත් වෙන්න තමන්ට යමක් තියනවා කියලා සතුටු වෙන්න ඕන. දෙවෙනි කාරණාවට යමු. දෙවෙනි ගිහි සැපේ තමයි අනන සුඛ. මොකද්ද? අපි කරුණු හතර අර විදියට කිව්වට මේ පිළිවෙලට කතා කරමු. අනන සුඛ. මොකද්ද මේ අනන සුඛ කියලා කියන්නේ? හැම ගිහියෙකුම ණය නැතිවීමේ සපතටපත් විය යුතුයි. හැම ගිහියෙකුම මොන වේද? ණය නැතිවීමේ සපත. දැන් මෙතනින් අය ණය නැද්ද? මෙතනින් අය ණය නැද්ද? ඔක්කොම ණයයි. කාට හරි ණයක් තියෙනවා. දැන් සමහරුන්ට මතක නැති ඇති බලන්න ගත්ත කීයක් දීලා නැද්ද කියලා. තේරුණාද? ගත්ත කීයක් දීලා නැද්ද බලන්නකො. අමතාතා බුදුහාමුදුරේ කියනවා ණය නැතිවීමේ සපතටපත් වේ යුතුයි. ණය නැතිවීමේ සපතටපත් වේ යුතුයි කියලා කියන්නේ ණය ගන්න එපා කියන එක නෙවෙයි. ණය ගන්න ණය මොනවා කරන්න ඕනද? ගන්න ණය මොනවා කරන්න ඕනද කියන්නේ? ගන්න ණය පියවන්න. නැත්නම් මොකද වෙන්නේ? ණයකාරයෝ බවට පත් වෙනවා. අද ණය ගන්න නැති මිනිස්සෙක් නේ. අපි දන්නවා රජයේ රස්සාවල් කරන අය ලෝන් දාලා තමයි ගෙවල් හදන්නේ. ඕගොල්ලෝ ඉදමක් කඩමක් කරලා තියලා ලෝන් දානවා. දැන් කාන්තාවට තියෙන සමිති සමාගම් 50000 ලක්ෂ ලෝන් දෙනව නේද? සතියක් ගන්න ගෙවන්න ගිහිල්ලාම නැද්ද? අරන්ම නැද්ද? හොරට ඉන්න අරන් නෑ වගේ නේද? ගන්න පුළුවන් නම් උපරිම ගන්න. හැබැයි එක දෙයක් ගත්තට කවන්නේ මොකද කරන්නේ මහත්තයා? ගෙවන්න ඕන. තව අඩුපාඩුවක් තියෙනවා අපි. මොකක්ද අඩුපාඩුව?
අඩුපාඩුව තමයි ගන්නේ ගෙවන්න පුළුවන් ගාණක් නෙවෙයි. මොකද අඩුපාඩුව? ගන්නේ ගෙවන්න පුළුවන් ගාණක් නෙවෙයි. එතකොට මොකද වෙන්නේ? එතකොට ණයකාරයෙක් වඩපත් වෙනවා. අපි කියමු සතියන්තයේ ඔයගලන්ට ගෙවන්න දැන් ඔය එක එක බැංකු වලින් ණය දෙනවනේ. අපි කියමු උදාහරණයක් මේක 50ක් දෙනවා සතියකට ගෙවන්න තියෙනවා 2500ක්. හරි. අපිට ගෙවන්න පුළුවන් 2500යි. අපිට ගෙවන්න පුළුවන් 2500 නම් අපි ගන්න ඕනේ කීයද? 50,000යි. ලක්ෂයක් දෙනවා ලෝන් එක. හැබැයි සතියට 5000ක් ගෙවන්න ඕනේ. සතියට 5000ක් ගෙවන්න බෑ. අපි ඉතින් ලක්ෂේ ගන්න එක හරිද වැරදිද? වැරදිනේ. ලක්ෂය අරගෙන 5000 ගෙවන්න බැරුණා මොකද වෙන්නේ? ණයකාරයෙක් බවටපත් වෙනවා. අම්මා තාත්තා. ණය නැතිවීම මේ ජීවිතයේ ලබන ඉතාම ඉහළ මානසික සුවයක්. මේ කොතනකදීවත් කියන්නේ ණය ගන්න එපා කියලා නෙවෙයි. ණය ගන්න වෙලාවට පියවන්න. අද ඒ මොකුත් නැහැ නේද? අක්කේ සතියකින් දෙන්න මෙතනක් තියෙනවා දන්නේ උමාර කරගත්ත ඒ වගේ අය නෙමෙයි මේ කියන්නේ නේද? මේගොල්ලෝ ෂෝ අක්කේ සතියකින් දෙන්නම් ආම්දුරනේ දවස් දෙකකින් දෙන්නම් කියලා ගන්නවා. දවස් දෙකක් යනකොට මිනිස්සයා දකින්නත් නැහැ සල්ලිත් නැහැ. ඔය සල්ලි නැති වුණා කවන්නේ මිනිස්සයාව දකින්න ඉන්නවා. මිනිස්සයත් නැහැ සල්ලිත් නැහැ. නේද? එහෙම වුණොත් වෙන්නේ අපි ණය පීඩාවටපත් වෙනවා. එහෙම මොකද වෙන්නේ? අපි ණය පීඩාවටපත් වෙනවා. එහෙම අවස්ථා තියෙනවා. ඔය ඉංග්‍රීසි පළාතෙත් එහෙම අවස්ථා කිහිපයක් වුණාම ඉංග්‍රීසි පළාත කිව්වට පෞද්ගලිකව කියන්නේ නැහැ කොහෙද කියලා. එක කාන්තාවක් එයාගේ මහත්තයාට තොරෙන් එයාගේ අක්කගේ බිස්නස් එකකට අරන් දෙනවා සල්ලි. ඒව පොලි වෙලා අන්තිමට ලක්ෂ 80ක් වෙනකන් ගොඩ ගැහෙනවා. ලක්ෂ 80ක් වෙනකන් ගොඩ ගැහෙනවා. ගෙවා ගන්න බැරි වෙනවා. හතර වටේම ණයකාරය වෙනවා. දරුවෝ මං හිතන්නේ 5 දෙනෙක්. ඔක්කොම දාලා ඇයට විදේශගත වෙන්න සිදු වෙනවා. හැබැයි ඇය ගන්න වැටුප අහලා බැලුවාම 24000යි 24000 කරගෙන ලක්ෂ 80ක් ගෙවන්න යට කොච්චර කාල රටේ ඉන්න වෙනවද? ඔන්න හිතන්න නැතුව මිනිස්සුන්ගෙන් ගන්න ගියාම වෙනදී. ගන්න දෙන්න පුළුවන් ගාණක් නේද? ගන්න දෙන්න පුළුවන් ගාණක්. අනිත් එක තමයි අපේ මිනිස්සු ණයකාරය වෙන අසහනකාරීත්වය නිසා. අපේ ගේ ඉස්සරහා තියෙන තට්ටු දෙකේ ගියා. අපි උදාහරණයක් කියමු. මට තට්ටු දෙකේ ගෙවල් හදන්න සල්ලි නැහැ. තේරුණාද? දැන් මගේ අසහනකාරීත්වයක් තියෙනවා මටත් තට්ටු දෙකක් ගන්නම ඕන. මොකද්ද මං කරන්නේ? මම නෙවෙයි මේ අය කරන දේවල් මේ කියන්නේ. මගේ පැත්තට හරවල කියන්නේ නැත්තම් මොන සවුත් වෙනවනේ. නේද? හිතවත්කමට බණ කියන්න බෑනේ. මට තට්ටු දෙකේ ගයක් ගහන්න කියලා මටත් හිතෙනවා මම මොකද කරන්නේ? ගහනවා තනි තට්ටුවක් දානවා ස්ලැබ් එකක් කම්බි ගුරු උඩට උස්සලා මැරෙන කම්ම ණය ගෙවනවා. අපි ඉස්සරහින් නේද තට්ටු දෙකක් ගියත් ඒක ලස්සන හදලා තියෙන නිසා ඒකට අදාළ නැහැ නේද? නේද? මම තට්ටු දෙකක් නෙවෙයි තට්ටු පහක් උඩක් කවන්නේ හදන්න පුළුවන් නම් හැදුවට කවන්නේ. අර ස්ලැබ් එකක් දාගෙන කම්බි ගුරු උස්සලා ඉතුරු තට්ටු හදන්න මැරෙන කම්ම සමහරු ණය ගෙවනවා. තේරුණාද? පුංචි පාවල රත්තරන් කියලා කාමර දෙකක් හදාගෙන එක තට්ටුවක් හදාගෙන හිටියන ණයකාරය වෙනවද? ණයකාරය වෙන්නේ නැහැ. විශාල පිනස් දාලා ලොකු ආහන ගන්නවා. ගමට සමාජයට පෙන්නන. එහෙම විනාශ වෙච්ච කොච්චර මිනිස්සු ඉන්නවද? කවුරුදවත් ඇති. එක පාරට මහා බිස්නස්කාරයෝ විදියට පෙනී හිටිය අය. එක පාරට යාන වාහන ගොඩාක් තියෙනවා කියලා පෙනී හිටිය අය නැත්තම නැති වෙලා යනවා. නැත්තර නැතිවීමට කරන අගෞරවයක් නෙමෙයි මේ වචනේ. නැත්තර නැති වෙලා තියෙන්නේ ඇයි? ජීවත් වෙන්න පුළුවන් රූලේ නෙවෙයි ජීවත් වෙන්නේ. ජීවත් වෙන්න පුළුවන් මට්ටමේ නෙවෙයි ජීවත් වෙන්නේ නේ. තේරුණාද? ජීවත් වෙන්න පුළුවන් මට්ටමේ තමයි අපි ජීවත් වෙන්න ඕන. අපිට ගුරුවරයෙක් ඉගෙනුවා තුන්වෙනි පරිපෙළේ යන්න පුළුවන්කම තිබුණාට අපි යන්න ඕන දෙවෙනි පරිපෙළේ. එතකොට සමාජයේ ණය තියනවද? ණය නැහැ. දවසට 150ක් හම්බ කරන කෙනා 151ක් වියදම් කළොත් මොකද වෙන්නේ? ණයකාරය වෙනවා.
149ක් වේදම් කළත් ණයකාරය වෙනවද? ණයකාරය වෙන්නේ නැහැ. ඒ නිසා මතක තියාගන්න ණය තිබුණොත් ලස්සන මනුෂ්‍ය ජීවිත ගැනවත් ලස්සන ජීවිත ගැනවත් හිතන්න බෑ මතාට. ඒ නිසා අනන්සුක ගිරියෙකු ණය නැතිවීමේ සබදරපත් යුතුයි. මේ විස්තරාත්මක කියන වෙලාව නෙවෙයි. තුන්වෙනි කරුණ අනවජ්‍ය සුඛ. නිදිමත දැනනවද නෑ නේද? තාම උදේ නිදිමත නෑ නේද? ඔව්. අනවජ්‍ය සුඛ කියලා කියන්නේ පිටුනේ ඕනෑම ගිහියෙකු ලැබිය යුතු සතුටක් තමයි මම නිවැරදි කියලා සතුටක් ලබන්න පුළුවන් වෙන්න ඕනෑම ගිහියෙකුට. මම නිවැරදි. මොනවද තමන් නිවැරදි වෙන්නේ? දැන් කියමු පංචශීල ප්‍රතිපදාව ගත්තාම ගිහියෙකුට තියෙන නිත්‍ය සීලය පංචශීලය. අඩුම ගානේ මේ පංචශීලයවත් මම ආරක්ෂා කරනවා කියලා ඕනෑම ගිහියෙකුට සතුටු වෙන්න පුළුවන් වෙනවා. අද ගිහියෝ සතුටු වෙන්නේ කොහොමද? අද ගිහියෝ සතුටු වෙන්නේ අනුන්ට විරුද්ධව කේලමක් කියලා. අද ගිහියෝ සතුටු වෙන්නේ අනුන්ට විරුද්ධව ඇනුම් පදයක් කියලා. අද ගිහියෝ සතුටු වෙන්නේ වැටෙන කෙනෙක්ට තවත් වැටෙන්න පහර දීලා. වචන වලින් හෝ පොළොමුගුරු වලින්. අද මිනිස්සු සතුටු වෙන්නේ තව කෙනෙකුට ඉරිසියා කරලා. එහෙම නේද? අද මිනිස්සු සතුටු වෙන්නේ තව කෙනෙක් වැටෙන්න පොල් ගෙඩියක් ගහලා, වස්කවි කියලා මිනිහලු යට කරලා. එහෙමද සතුටු වෙන්න ඕන? කවුරුද එහෙම සතුටු වෙන්නේ? බේරගන්න කියන බලන්න ගාමු. එහෙම සතුටු වෙන්නේ නැහැ නේද? ලෝකේ එකම ගම කලුතර උතුර. හරි. ලෝකේ එකම ගම කලුතර උතුර දැන් එහෙම සතුටු වෙන්නේ නැහැ කියලා නේද? අපි සතුටු වෙන්න ඕන Taman නිවැරදි කියලා. අනුන් කේලම් කිව්වට මං කේලම් කියන්නේ නැහැ. අනුන් බොරු කිව්වට මම බොරු කියන්නේ නැහැ. අනුන් සුරාව තුල ජීවත් වුණාට මම සුරාව තුල ජීවත් වෙන්නේ නැහැ. අනුන් මිනිසුන්ට ඉරිසියා කරලා මම මිනිසුන්ට ඉරිසියා කරන්නේ නැහැ. මම කෙනෙක් වැඩනකම් බලාගෙන ඉන්නේ නැහැ. මම පාසලේ හාමුදුරන්ට පද හදන්නේ නැහැ. මම හාමුදුරුවෝ ભેද බින්ද කරන්නේ නැහැ. මං ගාවේ වැරදිනේ. ඒ නිසා මම ආත්ම අභිමානයෙන් ජීවත් වෙනවා. මේ ආත්ම අභිමානයේ තියෙන කී දෙනා ගාවද? ඔය ආත්ම අභිමානේ නේ. ගොඩක් අය බලාගෙන ඉන්නේ තව කෙනෙක් වැටෙනකම්. එහෙම සතුටක් තමයි ලබන්නේ නේ. එහෙනම් අනවජ්‍ය සුඛ ගොඩාක් විස්තර කරන්න වෙලාවක් නැහැ. තමන් වැරදි වලින් නිදහස් පුළුවන් තරම් ධර්මානුකූලව ජීවත් වෙනවා කියලා සතුටු වෙන්න පුළුවන් වෙනවා. ඇත්තටම සතුටු වෙන්නේ ඔයගලන්ට. අර මිනිස්සු පොයටවත් සිල් ගන්න නැතුව ගෙදර වෙලා හිටියට මම පොයට සිල් ගන්නවා. අර මිනිස්සු වස් කාලේවත් පන්සලට ආවේ නැතුවට මම වස් කාලේ ඇවිල්ලා පුදු පූජා තියෙනවා. බෝධි පූජා තියෙනවා. අර මිනිස්සු සල්ලි තියාගෙන පන්සලට පරිත්‍යාග නොකරට මම පරිත්‍යාග කරන කෙනෙක් නේද? මම දානමාන පින්කම් වලට සම්බන්ධ කෙනෙක්. සතුටු නැද්ද? සතුටු වෙන්න ඕන නැත්තම් මරනකොට අඬලා මැරෙන්න වෙන්නේ. ඉතින් මේ පින්කම් කරපු කෙනෙක්ට අඬලා මැරෙන්න ඕනනේ. තේරුණාද? පින්කම් කරපු කෙනෙක්ට බයෙන් මැරෙන්න ඕනෙත් නේ. තේරුණාද කියන්නේ? නිදාගත්තට පස්සේ පින්කම් කරන කෙනා අද රෑ ස්පේ වුණත් මගේ හොඳයි කියලා හිතන මට්ටමක ජීවත් වෙන්න බැයි. අද රෑ මගේ ස්පේ වුණත් හොඳයි කියලා අන්න එහෙම සතුටක් තියෙනවා Taman නිවැරදි කියලා හිතන පුද්ගලයාට. එහෙම නේද මහත්තයා? එහෙනම් නිවැරදි වෙන්න, ධර්මානුකූල වෙන්න. ඔබ ධර්මයත් එක්ක ජීවත් වෙනවා නම් ඒක කවදාවත් ඔබගේ ආරක්ෂාව, ඔබේ ගමනේ සාර්ථකත්වය විනාශ කරන්න කාටවත් බැහැ. ඔබ ලබාගත් පින්කම් වල පින ඔබ මරණ දැම්මත් විනාශ කරන්න බැහැ. තේරුණාද? දේවල් බහැර ගන්න පුළුවන්. අපේ තියෙන අපි සතුටයක් නීතියෙන් බහැර ගන්න පුළුවන් අධර්මිෂ්ඨ විදිහට. හැබැයි ඔබගේ තීවන පින ඔබ ලබාගත් ඒ ධර්මයෙන් ලබාගත් ශක්තිය, ඒ නිවැරදිකම කවදාවත් මොකද කිව්වේ? කවදාවත් නැති කරන්න බෑ. ඒ නිසා අනවජ්‍ය සුඛ ගිහියෙකු ජීවිතේ ලැබිය යුතු ප්‍රධාන සැපයක්
තමයි මොකද්ද? තමන් නිවැරදි කියන සැපය. ඊළඟට කියනවා භෝග සුඛ. මොකද ඊළඟ කියන්නේ? භෝග සුඛ. මොකද්ද භෝග සුඛ කිව්වේ? භෝග සුඛ කියලා කිව්වේ පින්නතුනි ගිහියෙක් වුණාම අපිට මේ ජීවිතේ පරිහරණය කරන්න බොහොම ලෞකික භෞතික වස්තුන් ඕන. ගෙය දොරක් වුණත් එහෙම නේද අපිට අපේ පාවිච්චි කරන් නිතරම කටයුතු කරන්න සම්පත් ඕනනේ. මෙන්න මේ සම්පත් ටික අපි ගොඩ නගා ගන්න ඕන. මං කිව්ව මේක මෙලොවට බණක් කියලා. මේ සම්පත් ටික ගොඩ නගා ගන්න ඕන. කම්මැලි කම තිබුණොත් මේ සම්පත් ගොඩ නගා ගන්න පුළුවන්ද? බෑ. අද සියලු දේ කඩෙන් ගේන්නේ. අද භෝග සුඛයේ තියෙන්නේ මම හිතන්නේ කඩමුදලාලට විතරයි. සියලු දේ කඩෙන් ගේන්නේ. සියලු දේ කඩෙන්. අද අලුත් නෝනලා පුරුදු වෙලා තියෙනවා දර ලිපෙන් උයන්නවත් කැමති නෑ. මේ ඊපෙරේද මාව බාරකට එක්කනකොට එක මහත්තයෙක් කෝල් එකක් කියනවා මොනවාරි අරන් එන්න. ඇයි උයන්න බැරි දෙයක් කියනවා ගෑස් ඉවරයි. ඉතින් මම කෝ ගෑස් ඉවර වුණාම යා උයන්නේ නැද්ද කියලා. මොනේ විලිද හම්දුරන්නේ. දර කැලලක් එකතු කරන්නේ කිව්වෝ. ගෑස් මොනේලු උයන්නේ. මොකේවත් උයා ගන්නත් බෑ නේද? ඒ නිසා මේ පුදුම විදිහට අද මුදලට සියලු දේ ගන්න ලෑස්ති වෙලා ඉන්නවා. භෝග සුඛය ඇති කරගන්න. ඉඩම කඩම තිනකොට ඉඩම කඩමේ පහළියේ යමක් වවා ගන්න පුරුදු වෙන්න ඕන. දොබකරෝගේ ගෙවල් වලට ඉඳලා හරියන්නේ මහත් ඇවට ගියාම. තේරුණාද? ඉඩම කඩමේ යමක් ඉඩ තියෙන යමක් වවා ගන්න ඕන. අනුන්ගෙන් හැමදේම ඉල්ලන්න එපා. උඩ ගෙදරින් පිහියයි පහළ ගෙදරින් කලයයි අර පැත්තෙන් හිරමණියයි හැම දෙයක්ම අනුන්ගෙන් ඉල්ලගෙන ජීවත් වෙන ස්වරූපයටපත් වෙන්න එපා. ඔබට භෝග සුඛයේ යාන වාහන ඉඳලා උනත් කමක් නැහැ. සියලු දේ පරිහරණය කරන්ට අවශ්‍ය සියලු දේ ඔබ ගාව ගොඩනගාගත යුතුය යන තාත්තා. ඒක තමයි කියන්නේ මොකද්ද? භෝග සුඛය කියලා. මෙන්න මේ කරුණු හතර මේ සැප හතර ජීවිතේක නැත්තම් ඔබ හිතනවද ඔබේ ජීවිතේ සාර්ථකයි කියලා? ඔබේ ජීවිතේ සාර්ථක නැහැ. යමක් තියනවා කියලා සතුටු වෙන්න බැරි වුණොත් පිනක් ගැන හිතන්න පුළුවන්ද? කතා කරන්න. ලස්සන මනුෂ්‍ය ජීවිතයක් ගැන හිතන්න පුළුවන්ද? රට වටේට ලෝකෙ වටේට ණය තියාගෙන පින්කම්කට යමක් දෙන්න පුළුවන්ද? පින්කම්කට යමක් අරන් පරිත්‍යාග කරන්න පුළුවන්ද? එහෙම බෑ. භෝග සුඛය තමන්ට නැතුව තව කෙනෙකුට යමක් දෙන්න පුළුවන්ද? පුළුවන්ද? බෑ. ඊළඟට තමන් ධර්මානුකූලවත් නැතුව නිවැරදිවත් නැතුව කොහොමද මරණය ගැන කොහොමද ජීවිතයේ යථාර්ථය ගැන හිතන්නේ කල්පනා කරන්නේ? එමනම් මෙන්න මේ ඉස්සලාම අපි හැමෝම මතක තියාගන්න ඕන අපේ ගිහි ජීවිතය සාර්ථක භාවයට පත් කරගන්න. මොන ජීවිතයේද? ගිහි ජීවිතය සාර්ථක භාවයට පත් කරගන්න. ගිය බණෙන් මං කියලා දුන්න බෞද්ධීතුක සූත්‍රයෙන් ඒ බණ ඇහුවා නේද? ඒ බෞද්ධීතුක සූත්‍රයේ කිව්වේ ගිහියන්ට තියෙන මේ සම්බාධක පිළිබඳව. අද මම කියනවා ගිහි ජීවිතය සාර්ථක කරගන්න ඕන ආකාරය. මේ ජීවිතයේ සාර්ථක භාවයට පත් කරගෙන පින ගැන හිතන්න ඕන. ජීවිතය යථාර්ථයවත් මරණය ගැන හිතන්න ඕන. ඇයි මරණය ගැන හිතන්න ඕන? අපි ලස්සන ශරීරයක් දරනවා. මේ ලස්සන ශරීරයක් දරුවට මජ්ක්‍ධිම නිකායේ රට්ඨපාල සූත්‍රය ඉගෙනුවා. පස්ස චිත්ත කතං බිම්බං අරුකායන් සමුස්තිතං ආතුරං භවසංකප්පං යස්ස නට්ඨේ දුහන්තිති. ලස්සන භාජනයක් වගේ ශරීර තිබුණාට මේක මොකද්ද? ආතුරං භවසංකප්පං ලෙඩ රෝග වලින් පිරිච්ච එක. ලෙඩ රෝග වලින් පිරිච්ච එක. තේරුණාද? ලෙඩ රෝග වලින් පිරිච්ච එක. යස්ස නට්ඨේ දුහන්තිති ස්ථීර ප්‍රවත්මක් නැති දෙයක්. අන්නේ විසයි මනුෂ්‍ය ජීවිතය හදා ගන්න ඕන. ඊළඟට සෝසුලේ ධෛර්ය දුජ්ජමානෝ ඒකේන වත්තේන පහය භෝගේ නමී යමියස්ස භවන්ති දානා ඥාති දවිතාතම සමසා. ඥාතිවරු වරන් යන්නේ නැහැ. මිත්‍රයෝ වරන් යන්නේ නැහැ. නේද? ඊළඟට මේ හිතයිසි ලෙන්ගතුකමින් ළඟ ජීවත් වෙච්ච අයවත් වස්තු භෝග ධන සේනා සම්පත්වත් අරන් යන්නේ නැහැ. ඒකේන වත්තේන පහය භෝගේ වස්ත්‍රයේ මතල පිළිසොමට ගිහින් දානවා. එහෙමනම්
රැස් කර ගන්න ඕන පින්දහම් ජීවිතය සාර්ථක භාවයට පත් කරගෙන පින්දහම් රැස් කර ගන්න මිනිසෙක් බවට පරිවර්තනය වෙන්න. ඒ වගේම මේ ලෝකේ සුළඟින් සෙලවෙන්නේ නැති පර්වත වගේ නින්දාවේ ප්‍රශංසාවේ නොසැලී කටයුතු කරන හොඳ පඬිත මිනිසුන් විදියට මේ සමාජ ජීවත් වෙලා ජීවිත සාර්ථක භාවයකටපත් කරගන්න කියලා මේ වෙලාවේ මතක් කරමින් මීට වඩා ධර්ම දේශනාව දීර්ඝ කරන්න බලාපොරොත්තු වෙන්නේ. මේ දේශනාවේ බලය සමට සංසිල්ල පිණිසෝදා වේවා කියන ප්‍රාර්ථනාවෙන් සාදුකාරය පාත්වනවා. දෙවියන්ට මේ පින් අනුමෝදන් වේවා. දෙවිසුදු වඩා වර්ධනය කර ගනිත්වා. දෙවියන් ප්‍රාර්ථනීය බෝධීන්ගේ නිවන් දකිත්වා කියන ප්‍රාර්ථනාවෙන් ආකාසත්තාජ බුම්මත්තා කියන ගාථාවන් කියන දෙවියන්ට පින්